හෙලෝ යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට ඔන්න මං අද අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලව මුහුණ ගහෙන්න. ඉතින් මං අද ඔයාලට අරගෙන ආවේ මම උයපු වෙනස් විදිහේ කෑමක අත්දැකීමක්. බලමු එහෙනම් අපි කොහොමද මේ කෑම එක හදන්නේ කියලා. කියන්න අමතක වුණානේ මේ කෑම එක මම හැදුවේ රෑ කෑමකට චූටි පැටියට හදන කෑම එක ඒ ගමන්ම අපිට කන්න පුළුවන් විදියට තමයි මම කෑම එක හැදුවේ. ඔන්න ඉතින් මම මේකට මුලින්ම ගත්තේ කොච්චි ටිකක්. ඊට පස්සේ මම මේකට මාළු ටිකක් ගත්තා. මාළු මම බදින හින්දා පොඩි කෑලි වලට කපලා ගත්තා. ඒත් එක්කම මූලිකවම අවශ්‍ය දේවල් ටික විතරයි මම මේ පෙන්නන්නේ. ඊගාවට මම ගත්තා මේකට ලූණු ටිකක්. ඒත් එක්කම මේකේ විශේෂත්වය තමයි මම මේකට දාන්නේ අද කතුරු මුරුංග මල්. එහෙමනම් අපි වැඩේ පටන් ගමු. මම මුලින්ම කිව්වනේ මේ කෑම එක හදන්නේ අපේ චූටි පැටියලත් එක්ක කියලා. ඉතින් ඔයාලා බලනවා ඉතින් කොච්චිත් දාලා කොහොමද චූටි පැටිය කන්නේ කියලා. ඇත්තටම කොච්චි දාලා උයන්නේ අපිට. මම මුලින්ම චූටි පැටියට මාළු ටිකක් වෙනම බෙදලා අරන් තියුවා. මොකද මං ගත්ත මාළු එක පොඩ්ඩක් කටු. ඉතින් එයාට කටු නැතුව වෙනම මාළු එකක් බෙදලා අරන් තියුවා. ඉතින් ඊට පස්සේ දැන් මම මේ විදියට අපිට කෑම එක හදාගන්නේ. මම මුලින්ම පෑන් එක රත් කරලා ඒකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වුණාට පස්සේ මාළු ටික දාලා බෙද ගන්නවා. මම මේ මාළු ටිකට කහ සහ ලුණු දෙකම හොඳට අත ගාලා තියෙන්නේ. ඒ වගේම මම මේ පුතාට මාළු බෙදපු පෑන් එකම තමයි ආයෙත් මේ අපිට මාළු ටික බදින්න ගත්තේ. මොකද ආයෙත් සෝදලා ගන්න ඕනෙත් නැහැ මාළුමනේ බදින්නේ. ඒ හින්දා මම ඒකටම තෙල් ටිකක් දාලා එහෙම මාළු ටික බදින්න දැම්මා. මාළු ටික පොඩ්ඩක් දෙපැත්ත හරවමින් රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඔන්න බලන්නකෝ අනේ ඉතින් මටත් වෙන වැඩ මම මේ වෙලාවේ වීඩියෝ කරාට මට ලයිට්ස් දාන්න අමතක වෙලා. ඔයාලට වීඩියෝ එකේ අපහැදිලි බවක් තියෙනවා නම් අනේ පොඩ්ඩක් සොරි කියන්න ඕනේ ඒකට. වීඩියෝ එකේ මැදක් යද්දි තමයි මට මතක් වුණේ ලයිට්ස් දාන්න ඕනේ කියලා. හරි ඔන්න ඉතින් දැන් මම මාළු ටික බෙදීගෙන එනකොට ඒකටම කොච්චි ටිකක් දානවා. මොකද ඒ ටිකත් මට හිතුණා පොඩ්ඩක් සාමාන්‍ය ගන්නට බෙදලා ගත්තා නම් හොඳයි කියලා. සැරට කන්න ආස වුණාට ගොඩාක්ම සැරට කන්නත් බැහැනේ. ඉතින් අනික එහෙම විතර සැරට කන්න හොඳත් නැහැ. ඒ නිසා මම පොඩ්ඩක් මේක බැද්දා. එහෙම වුණාම චුට්ටක් විතර සැරගතිය යනවා. ඊයේ රෑ ගත්ත වීඩියෝ එකේ එඩිට් කරන්න මට ටයිම් එකක් හම්බුනේ අද උදේ චූටි පැටිය නිදාගත්තට පස්සේ. එයාට කොහොම දැනෙනවද මන්දා මම වීඩියෝ එකක් එඩිට් කරන්න ගන්නකොටම එයා නැගිටිනවා. දැනුත් ඉතින් ඔන්න නැගිටලා ඇවිල්ලා ඇඟේ එල්ලුණා එයා වඩා ගන්න කියලා. මං ඉතින් වඩාගෙන මේ වැඩේ කරන්න ඕනි හින්දා ආවා. බලමු මෙයත් එක්ක පුළුවන් වේද කියලා. එයාගේ ඉතින් මේ බහතෝරන වයසනේ. හින්දා එයා අපි කරන කියන හැම දෙයක් ගැනම හොඳට විමසිල්ලෙන් ඉන්නේ. හැමදේම අනුකරණය කරනවා. ඉතින් ඒ හින්දා අපි නිතරම එයත් එක්ක එයාට මේ දවස්වල හැමදේම කියලා දෙන ගමන් ඉන්නේ. අපිට කොච්චර කොහොම වැඩ තියුණත් අපේ මුල් තැන දිය යුත්තේ දරුවන්ට. ඉතින් මට කොච්චර වැඩ තියුණත් මම පුළුවන් තරම් උත්සාහ කරන්නේ මගේ දරුවත් එක්කම මුළු දවසම ඉන්න. ඔන්න ඉතින් කතාවෙන් කතාව මාළු ටිකක් බෙදලා ඉවරයි. මම දැන් ඒකට ලූණු ටික එකතු කර ගන්නවා. ඒත් එක්කම රම්පේ කරපිංචි ටිකත් එහෙමම දාලා මම ඒ ටික හොඳට මික්ස් කර ගන්නවා. ලූණු ටික ගොඩක් බදින්න ඕනේ නැහැ. තෙලේ ටිකක් තැඹුණාම ඇති. ඔන්න ඉතින් දැන් ඔයාලට සද්දබද්ද ගොඩාක් ඇහෙනවා ඇති. මම චූටි පැටියට සෙල්ලම්බරු ටික දීලා ආවා මේක එඩිට් කරගන්න ඕන නිසා. එයා බැට් එක අරගෙන සෙල්ලම් බඩු වලට ගොඩාක් අයියෙන් ගන්නවා. ඉතින් ඒකේ සද්ද තමයි ඇහෙන්නේ. මම දැන් මේකට ලුණු චුට්ටක් එකතු කරා. මම මේකට චූට්ටමයි දැම්මේ. මොකද කලින් නාළු වලට ලුණු අත ගාලා තිබුණ නිසා. කෑලි මිරිසුත් මම චුට්ටයි දැම්මේ. මොකද කොච්චි දාපු නිසා ඒකේ සැර ගොඩක් එනවා. පාට ගන්න විතරක් මම චූට්ටක් දැම්මේ. ඒ ටික දැන් චුට්ටක් හොඳට මික්ස් කරලා බැදෙන්න දෙන්න. ඔන්න මම දැන් මේකට කතුරු මුරුංග මල් ටිකක් දානවා. මේකෙදි මම මේක සුද්ධ කරන විදිය එහෙම වීඩියෝ කරේ නැහැ. මොකද මගේ කලින් වීඩියෝ එකක් තියෙනවා කතුරු මුරුංග මල් බැදුමක් හදන විදිහ. බලපු නැති අයට බලන්න මම මේ වීඩියෝ එකේ link එක description box එකේ දාන්නම්. දැන් මේ මල් ටිකත් හොඳට mix කරගන්න. ඔන්න ඉතින් අපි මේ කෑම එක දැන් ready. බැලු බැලමට උයන්න වෙලා යන
කෑම එකක් වගේ පෙන්වන්නට මේක හරිම ඊසි රෙසිපි එකක්. ඔන්න ඉතින් දැන් මම ඊගාවට බත් එක ලෑස්ති කරගන්න තමයි හදන්නේ. ඒකට ඕන කරන දේවල් මොනවද කියලා බලමු. මම ඒකට ගත්තේ තිබ්බඩු ටිකක් කපලා ගත්තා. ඒ වගේම දඹල ටිකක් ලියලා ගත්තා. ඒත් එක්කම මෑ කරල් ඇට ටිකක් ගත්තා. ඒ වගේම රම්පේ කරපිංච ටිකක්, චිකන් ටිකක් පොඩි කෑලි වලට කපලා තම්බලා චූටි චූටි කෑලි වෙන්න අතින් පොඩි කරලා ඒකටම කහ චුට්ටක් දාලා මික්ස් කරලා තියෙන්නේ. මම ඉතින් මේ විදිහට තමයි චූටි පැටියට කෑම එක දෙන්නේ. එක එක විදිහේ එළවලු දාලා හැමදාම එකම විදිහට ලීස් කැරට් දාලා නෙවෙයි. මම ඉතින් වෙනසකටත් එක්ක අද බත් එක උයාගත්තේ කැකුළු හාල් වලින්. මේ සැරේ අපේ ගෙදරට ගෙනාපු කැකුළු හාල් එක ගොඩාක් සුද්දට හුරු එකක්. ඉතින් ඒ හින්දා මට හිතුණා ඒකෙන් උයලා බලන්න ඕනි කියලා මේ විදියට. මම තව මේකට දාන්න කොළ වර්ගයක් විදියට අද ගත්තේ මුරුංගා කොළ. ඒ වගේම කියන්න ඕන මම මේක කඩාගත්තේ අපේ ගෙදර ගහකින්. මම කවදාවත් චූටි පැටියගේ කෑම එක හදන්න කොළ වර්ග ගන්නකොට කඩෙන් ගේන්නේ නැහැ. කොහොම හරි ගෙදර වත්තේ තියෙන ඒවා තමයි හොයලා ගන්නෙ. මම ඉතින් බත් එක හදන්න හිතුවේ මේ පෑන් එකකමයි. මොකද ගෑස් ලිපේ නිසා මට ඒක ලේසි. මම දැන් පෑන් එක ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා රත් වුණාම ඒකටම බටර් පොඩ්ඩක් දාගන්නවා. මම පොල් තෙල් එකටම බටර් පොඩ්ඩක් දාගත්තේ. මොකද බටර් දැම්මහම බත් එකේ අමුතුම රසක් එනවා. ඒ නිසා තෙල් ටික රත් වුණාට පස්සේ මම ඒකටම කපාගත්ත තිබ්බඩු එකතු කරා. මෙතෙන්දි මම පොඩි දෙයක් කියන්න ඕනේ. තිබ්බඩු කැපුවට පස්සේ ඔයාලා සෝදලා තියද්දී කහ පොඩ්ඩක් එකතු කරන්න. නැත්තම් කහට බැඳෙනවා. මට ඒක අමතක වෙච්ච නිසා දැන් තිබ්බඩු වල පොඩි කහට ගතියක් ඇවිල්ලා. මොකද තිබ්බඩුත් ගොඩාක් මෝරලා නැහැ. සාමාන්‍ය ලායි වගේ. ඒ නිසා ඉක්මනටම කහට බැඳෙනවා. මම ඉතින් දැන් තිබ්බඩු ටික මේ විදිහට පොඩ්ඩක් තෙලේ බැද ගන්නවා. තිබ්බඩු බදිනකොට ඔයාලා ගොඩක්ම බද ගන්නත් එපා. මොකද ඉක්මනට මේකේ තිත්ත ගතියක් එනවා. ඒ නිසා සාමාන්‍ය ගානට බෙදලා ගන්න. ඒත් එක්ක මම දැන් ඒකට මෑ කරල් ඇට ටික දාගන්නවා. මම මේකට මෑ කරල් ඇට දාන්න ඕනි කියලා හිතුවේ අපේ පැටියා මෑ කරල් කන්න කැමති නැහැ. වෑංජන හදලා දුන්නාම එහෙමත් ඒකේ තියෙන ඇට ටික විතරයි කන්නේ. මෑ කරල් කන්න කැමති නැහැ. ඉතින් මට හිතුණා මේකට මෑ කරල් ඇට ටික විතරක් දාන්න ඕනි කියලා. ඉතින් මම ඒකට ඉදෙන්න වගේ ඊපු මෑ කරල් ටිකක් කඩාගත්ත වැලින්. ඊට පස්සේ ඒකේ ඇට ටික වෙනම තෝරලා අරගෙන තමයි මේ විදියට දැම්මේ. ඒ ටිකත් පොඩ්ඩක් තෙලේ බැදුනට පස්සේ මම ඒකට හැමම දැන් දඹල ටික එකතු කරනවා. ඊට පස්සේ ඔක්කොම දැන් හොඳට මික්ස් කරගන්න. ඔයාලට දැන් හිතෙන ඇති මේ ඔක්කොම එළවලු කොළ පාටයිනි කියලා. ඔව් ඇත්තටම මම එක එක දවසට එක එක විදිහට කෑම හදනවා කියලා මුලින්ම කිව්වනේ. ඒ නිසා මට අද හිතුණා මේ හැමදේම කොළ පාටින් හදලා දෙන්න ඕනි කියලා. සමහර දවසට ඉතින් මම එයාට කැරට් විතරක් දාලා හදලා දෙනවා. කැරට් ලීක්ස් ගෝවා එහෙමත් දාලා හදලා දෙනවා. ඒ හින්දා වෙනසකටත් එක්ක මේ විදිහට හදලා බලන්න ඕනේ කියලා හිතුවා. පොඩ්ඩෝ ඉතින් කොහොමත් ආස අලුත් විදිහේ කෑම ಜಾති වලටනේ. ඉතින් වෙනසක් එක්ක දුන්නම එයා වෙනදට වඩා කටක් හරි කයි කියන බලාපොරොත්තුව තමයි අපි හැමෝගෙම හිතලා තියෙන්නේ. මම දැන් මේකට තලාගත්ත සුදු ලුණු ටිකක් දානවා. ඉඟුරුත් දැම්මනම් හොඳයි. ඒ වුණාට මගේ ඉඟුරු ටික ඉවර වෙලා. ඒ නිසා මම දැම්මේ සුදු ලුණු විතරයි. මම සුදු ලුණු ටික මේ විදිහට දැම්මේ ඒක පොඩ්ඩක් හොඳට බැද ගන්න ඕනි නිසා. ඒක පොඩ්ඩක් හොඳට බැදුනට පස්සේ තමයි ඒකේ අර තියෙන අමුතුම රස එන්නේ. ඒ නිසා මම එළවලු ටික පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා මැද්දට සුදු ලුණු ටික දාලා පොඩ්ඩක් කර කරගත්තේ. මේ වෙලාවේ මේ එළවලු එක්ක සුදු ලුණු ටික හොඳට බැදෙද්දි හරිම සුවඳක් එන්නේ. ඔන්න දැන් මේ ටික හරි මම මේකට දැන් චිකන් ටික ඇඩ් කරගන්න යන්නේ. ඒකට මට හිතුණා තව බටර් පොඩ්ඩක් දැම්මනම් හොඳයි කියලා. ඒකට මම පෑන් එකේ මැද මේ විදිහට පොඩි ඉඩක් හදාගෙන ඒතෙන්ට දැම්ම බටර් ටික දාලා ඒ ටික පොඩ්ඩක් හොඳට මෙල්ට් වුණාට පස්සේ චිකන් ටික ඇඩ් කරගත්තා. මම මේ චිකන් ටික තම්බනකොට ලුණු චුට්ටක් දාලා තමයි තම්බගත්තේ. ඊට පස්සේ මේක හීනියට කඩා ගනිද්දි කහ චුට්ටක් දාලා හොඳට මික්ස් කරගත්තා. දැන් ඉතින් මේ ටික ඔක්කොම හොඳට මික්ස් කරගන්න ඕනේ.
ඔයාලගේ කැමැත්ත අනුව මේකට මාළු බිත්තර ඕන දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. මම ඊයේ චුටි පැටියට මාළු දුන්නා. ඒ නිසා තමයි අද මේකට චිකන් ඇඩ් කරේ. මම දැන් මේකට ලුණු චුට්ටක් ඇඩ් කරනවා. ඒත් එක්කම මේකට මම දැන් 3-5 ටිකක් දානවා. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. මම මේක හදන්නේ 3-5 චුට්ටක් දාලා. මේකට මම දැන් මෙහෙමම කරපිංචා රම්පෙත් එකතු කළාම තමයි මික්ස් කරන්නේ. 3-5 දාපු නිසා මේක පිච්චෙන්න නොදී ටිකක් වෙලා හොඳට ටෙම්පරාදු කරගන්න ඕන. ඔන්න දැන් ඉතින් අපි මේකට දාන්න ඕන දේවල් ඔක්කොම දාලා ඉවරයි. දැන් තව එකතු කරන්න තියෙන්නේ කොළ ටික විතරයි. ඒ ටික ලිපෙන් බා ගන්න කිට්ටුව තමයි දාන්න ඕන. ඔන්න මම දැන් මේ විදිහට මුරුංග කොළ ටිකත් මේකට එකතු කරා. මේකට කොළ ටික එකතු කරාට පස්සේ ඉක්මනින්ම මික්ස් කරලා ඉවර වෙලා ගොඩක් වෙලා තියන්න නැතුව ලිපෙන් ඉවතට ගන්න ඕන. මොකද ගොඩක් වෙලා තම්බනකොට ඒකේ තියෙන පෝෂණ කොටස් විනාශ වෙනවා. ඒ වගේම කලර් එකක් චේන්ජ් වෙනවා. ඒ නිසා මේක ඉක්මනටම ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. මම දැන් මේක හොඳට මික්ස් කරලා ඉවර වෙලා ලිපෙන් ඉවත් කරගන්න තමයි හදන්නේ. මේ වෙලාව වෙද්දි මම ලිප ඔෆ් කරලා තියෙන්නේ. තව දෙයක් කියන්න ඕනේ. මම මේක වැඩිපුර ටිකක් හදාගත්තා මට ලේසි නිසා. මේකෙන් ටිකක් විතරයි මම බත් එකට දාගන්නේ. මොකද ගොඩක් තියෙනවා. ඒ නිසා මට ඒකෙන් සෑන්ඩ්විච් එකක් හදාගන්න, ඊට පස්සේ කට්ලට් වලට දාගන්න, ඒ වගේ පුළුවන් නිසා මම ටිකක් වැඩිපුර හදාගත්තා. ඔන්න ඉතින් මේ වෙලාවේ අපේ චූටි පැටියා මංගාවට ඇවිල්ලා සරින් සරේට පොඩි පොඩි සද්ද දාලා යනවා. ඔන්න මම දැන් මේ ලෝලු මිශ්‍රණයෙන් ටිකක් අයින් කරලා ඉතුරු ටිකට බත් ටික දාගත්තා. බත් මම ටිකයි මේකට දාගත්තේ. මොකද රැයට ගොඩක් කන්නේ නැහැනේ. ඒ හින්දා ටිකක් වෙන්න දාලා පෑන් එකේම මෙහෙම මික්ස් කරගත්තා. ඔන්න ඉතින් දැන් අපේ බත් එක උයලා ඉවරයි. ඉතින් බලන්නකෝ මේක කැකුළු බත් එකක් වුණාට මේ එළවලුත් දාලා ආවට පස්සේ ඒක හැට ප්‍රියමනාපව තියෙනවා. කෑම කන්න හොර පොඩ්ඩන්ට මේ වගේ හදලා දීලා බලන්නකෝ ඉතින්. ඇත්තම කිව්වොත් මේක එයාලට ගැළපෙනම පෝෂණ බත් එකක්. එළවලු වගේම මාස් කොළ වර්ගයක් ඒ හැමදේම එකතු කරලා තමයි මම මේක හැදුවේ. ඉතින් මේ විදිහට දීලා බලන්නකෝ එයාලට පොඩ්ඩොත් ආසාවෙන් කාවි. දැන් එහෙනම් ඉතින් ඔන්න මගේ වැඩ ඔක්කොම ඉවරයි. දැන් තියෙන්නේ ඉතින් කන්න. මම ඉතින් මේ බත් එකට තව පරිප්පු ටිකක් උයා ගත්තා. ඒ වගේම හදාගත්තු මාළු බැදුමකුත් තියෙනවා. ඉතින් එහෙනම් අපි ඒකත් එක්ක කාලා බලමු. ඔන්න ඉතින් අන්තිමේට මගේ බත් එක තියෙන්නේ මේ විදිහට තමයි. ඔන්න ඉතින් මම මේ වීඩියෝ එකේ අන්තිමට එඩිට් කරේ අපේ මේ සංකුට්ටගේ හිනාවත් එක්ක තමයි. එයා එක්ක පොඩ්ඩක් සෙල්ලම් කරන ගමන් ෂේප් එකේ මම මේ වැඩෙත් ඔන්න ඉවර කරගත්තා. ඉතින් මගෙත් එක්ක වීඩියෝ එක ඉවර වෙනකම් ඉඳපු ඔයාලා හැමෝටම ස්තුතියි. අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.